ඒක තමයි. ඒකනේ ඩික්කා මං කියන්නේ. ඌට කසාදයක් කරගන්න කියලා. කොහෙද? ඌ ඒ ගැන කිසිම තැකීමක් නෑනේ. මමත් කොච්චර මූට කියනවද බං කසාදයක් කරගන්න කියලා. කොහෙද? අහන්නේ නෑ, අහන්නේ නෑ. අනේ මන්දා මූට වෙන මොන වලින් කියන්නද කියලා. අනේ උඹලාට ප්‍රශ්නයක්ද මේක? මං කසාද බඳින්නේ නැති එක. උඹලා මේ හිතුවද මේ උඹලා කනවා බොනවා කියලා? පලයන් බං යන්න. උඹලා මාව අමාරු දාන්න යනවා. මේ මං උඹට උඹ හොඳ කෙල්ලෙක් කතා කරලා දෙන්නම්. තාත්තගේ නම හොඳ හිරුගල් බණ්ඩාර. මේ කලබල වෙන්න එපා. මං කියන හිතන්කෝ උඹට නිකන් ඉඳන් ජීවත් වෙන්න පුළුවන්. සල්ලි සාගරයක්. ඈ? ඔව් කල්පනා කරලා හොඳ කල්පනා කරලා කියපන්. හැබැයි මචං පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ මොකක්ද ප්‍රශ්න? කෙල්ල ගොනු. එළ ඒ වගේ පොඩි වාසියකුත් තියෙනවා. මොකද්ද වාසිය? මොකද්ද වාසිය? ඒ මචං ඒ කෙල්ලට කතා කරගන්න බෑනේ. හොඳයි නේ බං. ඉතින් සාපුවට වාසියක් තියෙනවා. කිසිම දෙයක් ඉල්ලන්න බෑ. ඇත්ත මචං. ඒක හොඳයි, ඒක හොඳයි. ඒක හොඳයි. අපි කැමති, අපි උඹ කැමති නම් කියපන්. ආ කැමති. හරි හරි හරි. ඕකේ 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 ඕකේ. හැබැයි බං හරිද? කතා නොකර ඉන්න තරමට හොඳයි. ගෑනුන්ට කතා කරන්න කරන්න අපිටත් ප්‍රශ්න වැඩි. තේරුණාද? ඔව් ඔව්. උඹලාට තේරුණා නේද? එහෙනම් අපි වැඩි කතා කරමු. කච කචේ නේ ගෑනුන්ගේ දන්නේ නැද්ද ඉතින්? අපි වැඩි කතා කරමු. හරි හරි. A few moments later. ඒ ඒ මං ඉස්සෙල්ලා මොකටද බං කැමති කිව්වේ? අර කෙල්ලට කෙල්ලට ඒ යකෝ කතා කරන්න මොකද්ද දෙයක් කියන්නේ කැමති කියලා මං කිව්වේ මට මතක හැටියට. ගොළු ගොළු ගොළු. බකෝ ඒව හරියන්නේ නෑ මං කාත් එක්ක කතා කරන්නේ. ඈ බැඳලා මං කාත් එක්ක කතා කරන්නේ. අයියෝ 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 අයියෝ. ඇයි මචං මූ කැමති කියලා කිව්වනේ බං. යකෝ ඒ බීලා නේ මං කිව්වේ. ආ උඹ බීලා කිව්වේ. බීලා කියලා තියෙනවා, බීලා. දැන් ඒ පොඩ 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 පොඩ. ගනි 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 ගෝල ගෝල ගනි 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 ගනි. ආ හරි හරි අරන් හරි හරි. හලෝ. ආ මේක මම පොඩි වැදගත් මීටිමක ඉන්නේ. ඔව් ඔව් කලබල කරන්න එපා. මම ඉක්මනට එනවා, ඉක්මනට එනවා, ඉක්මනට එනවා. තව පොඩ්ඩයි, තව පොඩ්ඩයි. තව පොඩ්ඩකින් මීටිම ඉවරයි. ඔව් ඔව්. නෑ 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 බොන්නේ නෑ, බොන්නේ නෑ, බොන්නේ නෑ. අම්මෝ ඒ මොනවද අනේ? මගේ මේ යාළුවෝ කට්ටියක් ඉන්නවා. ඉතින් මේ පොඩි මීටිමක් තියෙන්නේ. ඔව් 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 වැඩ ඉවර වුණ ගමන් මං එනවා. ඔව් ඔව් තව පොඩ්ඩයි, තව පොඩ්ඩයි, තව පොඩ්ඩයි මීටිම ඉවරයි මැනිකේ. ආ ඔයා කාර් එක යන්නේ. අනේ කෝ අපේ නෑනා පොඩ්ඩක්. ඉන්නවා ඉන්නවා. මමත් එයාට පොඩි ඔව් ඔව් මං ඇවිල්ලා කියන්නකෝ, ඇවිල්ලා කියන්නකෝ. ආ, හරි මං තියන්න ආ. හරි. වරයි, වරයි. හරි ජෙස්මිතයි බයි බයි. මං ගැන වරෙන් බං. ඇයි? ඕ ප්‍රශ්නයක්ද? නෑ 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 මුකුත් අවුලක් නෑ. හරි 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 හරි. එහෙනම් කමක් නෑ. හරි හරි. ගන්න ගන්න සොට්ට ගන්න. ගත්තා. මොකක්ද කියද බලන්න. මේ ජෝ අපේ මූට අපේ නෑනා පොඩ්ඩව සෙට් කරලා දෙන්න. අද යන්කෝ අපි රෑට නෑනාව කතා කරගන්න. මූට එකපාරක් මතකයි. නෑනාව හම්බෙලා තියෙනවා මූ. මූ දැකලත් තියෙනවා. ලස්සන කෑල්ල. ආ හරි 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 මං දන්නවා මං දන්නවා මං දන්නවා. අපේ නෑ නෑ පොඩ්ඩක්. ආ. ඌ දැකලා තියෙනවනේ. ඔව්. එයාගේ ලෝකේ ජීවත් වුණේ. අම්මා මූ මනෝ පාර ගහලා. ගන්න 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 ගන්න. හරි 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 මම වැඩේ කරලා දෙන්නම්. අද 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 කරලා දෙනවා උඹට වැඩේ. අද කරලා හරි, දෙනවා. හරි හරි හරි. හරි ගන්න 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 ගන්න. ගන්න. ඕකේ. හරි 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 බයි හරි මචං. ඕ ආවා. පොඩ්ඩක් බලලා හිටපන් බං පොඩ්ඩක් බලපන්. ඒවා මචං. පුරුෂ පපුව දාන්න ඉස්සරහට පුරුෂ පපුව. කෙලින් කෙලින් කෙලින්. කෙලින් කෙලින් කෙලින්. හරි. විදියට වැදිලා නේ. හරි ඔන්න අතෑරියා. ආ අයියේ හොඳටම බීලා නේද? අන්න අක්ක කොල්ලකුත් තියාගෙන ඉන්නේ. අද නම් හම්බ වෙයි හොඳටම ඔන්න. මම නම් දන්නේ නෑ ඔන්න. ආ මේ කවුද මේ? ආ මේ යකත් ඇවිල්ලා තියෙන්නේ. ආ මේ කොණ්ඩ යකා නේද? ඇයි උඹලා අපේ අයියට පොවන්නේ? උඹලා කාලා කන්නේ ගිහිලා බීපල්ලා වෙන තැනක. මෙතන මේ අපේ අයියට පොවලා පොවලා එක්කගෙන එන්න එපා මීට පස්සේ. උඹලා ගිහිලා වෙන තැනක බීපල්ලා. මේ මං පවුලක් මේ කොණ්ඩය උඹට හොඳටම වේරි නේ පේන්නේ නැද්ද? උඹලා එන්න එපා මේ කාලා කන්න. චුට්ටයි චුට්ටයි චුට්ටයි. මීට පස්සේ ඇරලවන්නත් එන්න එපා. පලයන්. හරි නං. ඔයාලට පේන්නේ නැද්ද මුන්ගේ හැටි? මීට පස්සේ එක්කන් එන්න එපා. මේ මුන් හොඳටම වෙරි. මේ කොණ්ඩය හරි, හරි, මේ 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 යකා. අක්කේ ඉක්මනට එන්න මෙන්න මේ මුන් දෙන්න ඇවිල්ලා බීලා හොඳටම ඔය අතේ තියෙන පොල්ලත් අරන් එන්න. මේ මුන් දෙන්න මෙන්න අයියට පොවලා හොඳටම එක්කගෙන ඇවිල්ලා අද. එන්න එන්න. අන්න අපි මෙතනින් මාරු වෙනවා. ආ මාරු වෙමු මචං. ඇක්ෂන්. මේ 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 මචං ඔය උඹ නෑ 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 නම් මට එපා මචං. මට අර යක්ෂණියක් වගේ නේ මං බලපන්. කතා කරපන් මේ උඹ උඹලා කිව්වා නේද බං මේ සූර්ය බණ්ඩා මොකක්ද කියලා ඒ ගොනු කෙල්ලෙක්. ඔව් මචං. මට ඒ කෙල්ල කතා කරපන්. මම කතා කරන්න. කතා කරන්න බැරි කෙල්ලෙක් නෑ මට ඕනේ. ඒකනේ මම කිව්වේ. කතා කරන්න බැරි කෙල්ලෙක් මට ඕනේ. බං අර සූර්ය බණ්ඩාරගේ දුව ගොළු කෙල්ල. ඒ කෙල්ල කතා කරපන්. සල්ලිත් තියෙනවා. ඔය එච්චර හොඳ බං. ආ අයියෝ අයියෝ. ආ දැක්කද එපා වෙනක ඕන වෙලා. No, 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 no. එහෙමත් කරමු. හරි මචං. ආ මේ අහන්න මේ බලන්න කරපුවා අර අනිත් පැත්තේ පාලනේදී පිස්සු නටපුවා. ආ මේ අහන්න මේ බලන්න කරපුවා අර අනිත් පැත්තේ පාලනේදී පිස්සු නටපුවා..